බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාධුකාරයක් පවත්වන්න. ඔබ විසින් සූදානම් කරගන්නට යෙදුණා වූ දහවල් සම්බුද්ධ පූජාව අප තුන් ලොවක් එළිය කරන්නට යෙදුණා වූ ශාන්තිනායක අමා මහ ලොවුතුරා බුදුරජාණන් වහන්සේලා උදෙසා පූජා කරමි. පූජා වේවා කදාසින් යුක්තව මා සමග මේ ගාථාවන් කියලා පූජාවන් පූජා කරමු. නිවේදයාමි සම්බුද්ධං වීතරාගං මහා මුනිං නිවන්තයාමි සුගතං ලෝකජෙට්ටං නරාසභං සම්මා සම්බුද්ධ ඥානේන සම්මා සම්බුද්ධ දේශනා සම්මා සම්බුද්ධ ලෝකස්මින් සම්මා සම්බුද්ධ තේ නමෝ. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. සුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ. යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ සාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණෙය්‍යෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේසු පතිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා. යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයන්නකා පත්තෝ සබ්බඤුතං සත්තා වන්දේ තං බෝධිපාදපං. ඉමේ තේ මහා බෝධි ලෝකනාථේන පූජිතා. අහම්පි තේ නමස්සාමි බෝධි රාජා නමස්තුතේ. මහියංගනං නාගදීපං කල්යාණං පදලාංඡනං දිවා ගුවන් දීඝවාපී චේතියං ච මුතිංගනං තිස්ස මහා විහාරං ච බෝධිං මරිස වට්ටයං සවන්න මාලී මහා චෛත්‍යං ථූපාරාම භයාගිරිං ජේතවනං සේල චෛත්‍යං තථා කාචර ගාමකං ඒතේ සෝලසටානානි අහං වන්දාමි දාතියෝ අහං වන්දාමි දූරතෝ අහං වන්දාමි සබ්බසෝ. සාදු සාදු සාදු. වර්ණ ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තතිං පූජයාමි මුනින්දස්ස සිරිපාද සරෝරුහේ. පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේ ලභාමි මොක්ඛං. පුප්පම් මිලායාති යතා ඉදම් මේ කායෝ තථායාති විනාස භාවං. ගන්ධ සම්භාර යුත්තේන ධූපේනාහං සුගන්ධිනා පූජේය පූජනීයං තං පූජා භාජන මුත්තමං. ඝන සාරප්පදිත්තේන දීපේන තමදන්තිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං. සුගන්ධං සීතලං කප්පං පසන්න මధుරං සුභං පානීය මේතං භගවා පතිගණ්හාතු මුත්තමං. අධිවාසේතු නෝ භන්තේ භෝජනම් පරිකප්පිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තමං. අධිවාසේතු නෝ භන්තේ ව්‍යඤ්ජනම් පරිකප්පිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තමං. අධිවාසේතු නෝ භන්තේ රසවන්තං ඵලාපලං। අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තමං අධිවාසේතු නෝ භන්තේ කජ්ජගං පරිකප්පිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තමං අධිවාසේතු නෝ භන්තේ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තමං නාගවල්ලී දලුපේතං චුන්න පූග සමායුතං තාම්බූලං පතිගණ්හාතු සතං පූජේමි දංජිනෝ. සාධු සාධු සාධු. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං ඛම මේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං ඛම මේ ධම්ම සන්දිට්ඨික අකාලික. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං ඛම මේ සංඝ සුපටිපන්න අනුත්තර. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ධම්ම දේශනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ධම්ම දේශනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මම් පරන්ති. දේවෝ වස්ස සුකාලේන සස්ස සම්පත්ති හේචුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. සාධු සාධු සාධු. සදහා බුද්ධ සම්පන්න ගුණගරුක වාසනාවන්ත පින්වත්නි, අද මේ දහවල් කාලය තුලදී අප ලොවුතුරා බුදුරජාණන් වහන්සේලා උදෙසා දාන වස්තුන්ගේ අග්‍ර කොටස අප තුන් ලොවක් එළිය කරන්නට දුන්නා වූ ශාන්තිනායක. අමාමෑණි ලොව්තුරා බුදුරජාණන් වහන්සේලා උදෙසා පූජා කරලා දැන් මේ අවසන් වෙන අවස්ථාවයි. එහෙමනම් දැන් ඔබ මේ සූදානම්ව සිටින්නේ ඔබගේ නමින් මිය පරලොව ගියා වූ සියලු ඥාතීන් වර්ග පරම්පරාවේ මිය පරලොව ගියා වූ සියලු ඥාතීන්ට මේ කරගත්තා වූ කුසලයන් එකසේ අත්පත් වේවා, ප්‍රාර්ථනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම ඒ අය දුක් ස්ථාන සිටී නම් දුකතින් අත මිදේවා, සැපවත් භාවයට පත් වේවා, සදා වර්ධනය වෙත්වා, දුකින් මිදෙත්වා, පතන්නා වූ බෝධියකින් අති උතුම් අමා මහ නිවනට පත් වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම සුජීවත්ව වාසය කරන්නා වූ ඔබ සියලු දෙනාම කරන කියන සියලුම රැකී රක්ෂා කටයුතු, ගොවි වෙළඳාම් සියලුම කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථකව පත් වේවා. ඒ වගේම දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු රැකී රක්ෂා කටයුතු සියල්ලක්ම එදිනෙදා කටයුතු යහපත් චේතනාවන් ඒ අයුරින් ඉෂ්ටමත් භාවයට පත් වේවා. බුද්ධ ධම්ම සංඝ ත්‍රිවිධ රත්නත්‍රයේ ආශිර්වාදය ලැබේවා. දෙවියන්ගේ දේව බැල්ම, මහියංගන මුතියංගන සෑ රඳුන්ගේ ආශිර්වාදය, දළදා සමුදුන්ගේ ජයසිරි මා බෝ හාමුදුරන් වහන්සේගේ පිරි රැකවරණය ලැබේවා. දෙවියන්ගේ දේව බැල්ම දෙවියන්ට මේ කරගත්තා වූ කුසලයන් එකසේ අත්පත් වේවා කියන ප්‍රාර්ථනාවෙන් යුක්තව ඔහු වන්දනා කර. විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයු වಣ್ಣෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ජතු.